මේ කොළපාට මාර්ගය යන්නේ ලංකාවේ එක් සුප්‍රසිද්ධ ඒත් අප්‍රසිද්ධ ගම්මානයකට. දැන් වෙලාව හවස 4යි. මේ පැත්තෙන් ඉරාවරට යන්න සූදානම් වෙනවත් එක්කම මේ කොළපාටින් හැඩවෙච්ච මාර්ගයේ දිගේ රැහැයන්ගේ සද්දයත් එක්ක අද මම යනවා මේ මාර්ගයෙන් මෙතනින් උඩහට. අදත් සුපුරුදු පරිදි ඉන්නවා මගෙත් එක්ක මගේ ගමන් සගියෝ දෙන්නෙක්. මගේ වීඩියෝ එක නිතරම ඉන්නවාද පසින්දු. ඒත් එක්කම කාලෙකට කලින් ඉන්නවා. කාලෙකට පස්සේ අද ඉන්නවා ඉන්දුක. ඉතින් මගේ මුල්ම වීඩියෝස් වල හිටපු දෙන්නෙක් තමයි. මේ දෙන්නත් එක්ක තමයි අද අපේ මගේ ගමනාන්තය එන්නේ. ඔයාලත් එන්න ලංකාවේ සුප්‍රසිද්ධ තැනක තියෙන අප්‍රසිද්ධ ගම්මානයක රාත්‍රියක් ගත කරන්න. අපි යමු මේ කොළපාට මාර්ගයේ දිගේ. ලස්සනට ඉර පායලා ඉර බැහැගෙන යනවා. ඒ ඉර එළියෙන් මේ මාර්ගය හැඩ වෙලා තියෙනවා. යමු. මොකටද තවත් මෙතන ඉන්නේ. අපි යමු ඒ ලස්සන රාත්‍රිය කොහොමද හැඩ වෙන්නේ. මේ විදිහට තමයි අද අපේ මාර්ගය හැදෙන්නේ. ලස්සන ගල් පර්වත අස්සෙන් තමයි අද යන්න තියෙන්නේ. වෙලාව හරි ආවට ශබ්දවත්ද කියනවා. ඉර බැහැගෙන යන්නේ. පරිසරයේ කළුවර වෙන්නේ. ඔයාලා ඉක්මනට ගිහිල්ලා නවතින්න තැනක් හොයාගන්න කියලා. ඉතින් ගමන් සගියෝ දෙන්න බලාගෙන ඉන්නවා මෙතනින්. අපි යමු ඉක්මනින් අපේ සොඳුරු නවාතැන වෙනකම්. මට ඕන උනේ මේ මාර්ගයේ තියෙන අපූර්වත්වය ඔයාලට පෙන්නන්න. මේ විදිහ තමයි ඒ සුන්දර ගමනාන්තයට යන්න තියෙන්නේ. අපි යමු ඉස්සරහට. අපි ලස්සන රාත්‍රිය ගත කරන්න. කෙමෙන් ඉර අවරට යනවා. ඒත් එක්කම අපිත් ටික ටික අපේ ගමනාන්තයට ලං වෙනවා. මේ හරියෙන් බලපුවහම පේනවා කඳු වලට මීදුම ටික ටික බෝ වෙනවා. ඒත් එක්කම මේ මා විශාල කන්දේ මේ තුඩට විතරක් ඉර එළිය වැටිලා තියෙනවා. ඒත් එක්කම අර සානුවට විතරක් ඉර එළිය වැටිලා තියෙනවා. කෙමින් ඉරාවරට යනවා. අපිත් අපේ ගමනාන්තයට ටික ටික ළඟා වෙනවා. පල්ලෙහෙන් යන්නේ හිරිකටු ඔය. එහෙම නැත්නම් හිරිකැටි ඔය. එමීට කන් දුන්නොත් සද්ද අහගන්න පුළුවන්. මේ ගෝසාව තියෙන්නේ. ඒ ඔය. මේ විදිහට තමයි මාර්ගය හැදිලා තියෙන්නේ. බයිසිකලයකට වගේ නම් පහසුවෙන් යන්න පුළුවන්. වාහනයකට නම් තරමක් අමාරුයි. අපි යමු ඉදිරියට. මේ මාර්ගයේ දිගේ අපේ ලස්සන සුන්දර ගමනාන්තයට අපි යමු. කාලෙකින් වර්ෂාවක් නැහැ. ඒ හින්දා මුළු පළාතම වියලි ස්වභාවයක් අරන් තියෙනවා.
ගමනේ සැලකිය යුතු දුරක් අපි අපේ යකඩ අස්සය දෙන්නත් එක්ක ආවා. මම මේ හරිය මදක් නතර වුණේ හරි අපූර්ව ඉස්කෝලේ බලන්න. මේ තියෙන්නේ විවේකානන්ද විද්‍යාලය. මම හිතන්නේ ලංකාවේ තියෙන හරි අපූර්ව ඉස්කෝලයක්. මේකේ ළමයි හරි වාසනාවන්ත ඇති. මේ පේන දර්ශනය දිහා බලාගෙන තමන්ගේ ඉගෙනීම් කටයුතු කරන්න. අපිටත් හරි අපූර්ව දර්ශනයක් තියෙනවා මෙතන උඩින්. හිරුගේ අවසන් ඉර එළිය ඒ කඳු වලට වැටලා තියෙනවා. ඒත් එක්කම දහවලක් දැවුණු රත් වුණු මේ කඳු දැන් ටිකෙන් ටික සිසිල් වීගෙන යනවා. අපිටත් ඒ සිසිලස බෙදනවා. යන්න තියෙන්නේ මේ වගේ ලස්සන ෆයිනස් කැලයක් මැද්දේ. රැහැයන්ගේ සද්දයි මං අර මුලින් කිව්වා වගේ. රැහැයන්ගේ සද්දයි මේ ෆයිනස් කැලේ සීතලත් එක්ක මේ ලස්සන දර්ශනයත් බලාගෙන අර මීදුම බෝ වෙන්න ඔන්න මෙන්න තියෙන ලස්සන කඳු අද්දරට තමයි අද අපේ ගමනාන්තේ වැටලා තියෙන්නේ. රැහැයන්ගේ නාදයත් එක්ක අපි අපේ ගමන ටිකෙන් ටික යනවා. ඒත් එක්ක මෙන් බාන්න මේ පැත්තේ තියෙන හරි අපූර්ව දර්ශනයක්. මිහිදුමත් ඉරු එළියත් පොර කනවා තමන්ගේ රාජකාරිය ඉෂ්ට කරන්න. ඉතින් අපි යමු මේ නිහඬ බවත් එක්ක ඉදිරියට. පුදුමාකාර සනීපයක් නිදහසක් තියෙන මේ ගහකොළ. දැන් වෙලාව රෑ 7:00. ඉතින් ආපු පාර දැක්කනේ මං ඔයාලට මං එන පාර පෙන්වුවානේ. මේ පාරේ අපේ යකඩ අස්සයෝ දෙන්න ආවේ ධර්මක ඉදි ගමනින්. ඉතින් අද මගේ ගමනාන්තයේ උනේ ලෝකාන්තයෙන් පහළ රැයක් ගත කරන්න. ඒකට යන්න තියෙන්නේ නන්පේරියල් ස්ටේට් එක හරහා. මේ නන්පේරියල් ස්ටේට් එක හරහා යනවනම් හවස 5 වෙනකොට ඔයාලා ගේට් එකෙන් ඇතුල් වෙන්න ඕනේ. එතනින් චූටි ප්‍රවේශ පත්‍රයක් ගන්න ඕනේ. මේ ප්‍රවේශ පත්‍රය හවස 5ට කලින් ඒ ගේට් එක ගාවින් ගන්න ඕනේ. අපිට ඒ ගේට් එකෙන් එහාට යන්න ඕනේ නැහැ. ඉතින් විශේෂ අවසරයක් අරගෙන අපි මේ නන්පේරියල් ඇල්ල ගාව කැම්පින් ටෙන්ට් එක ලේඅවුට් කරගත්තා. මේ තියෙන්නේ අපේ කැම්පින් ටෙන්ට් එක. කොහොමද පෙරළුණු පිට හොඳයි කියලා හැමදේම වෙන්නේ හොඳටයි කියලා අපි අද මෙතන අපේ රාත්‍රිය ගත කරනවා. මෙහා පැත්තෙන් යන්නේ නන්පේරියල් ඇල්ල. මහා ලොකු වතුර පාරක් නෑ මේ දවස්වල පවතින පාවිල්ලත් එක්ක. කොහොමද අපි පටන් ගමු අද අපේ රාත්‍රියේ. ඉතින් අපි තනියට ඉන්නවා. මෙන්න මෙයා සුනකෙක් ඉන්නවා. ඒත් එක්කම පාළුවක් වෙන්නේ නැති වෙයි මේ රාත්‍රියේ. ඒ වගේම සුන්දර රාත්‍රියක් වෙයි අපි කවුරුත් නොහිතන. හෝටන් තැන්නේ ඉඳලා ගලාගෙන එන වතුර පාරකින් උණු උණුවේම මූණ හොදගන්න. උණු උණුවේම කිව්වේ වතුර සීතලයි. මං කියන්නේ මේ නොඉඳුරු ජලය. ඉතින් මේ වගේ වතුරකින් මූණ හොදගන්න එක්තරා වාසනාවක් තියෙනවා. මම ඒකනේ කිව්වේ පෙරළුණු පිට හොඳයි කියලා. මෙතනින් උඩහට ගියාම නාන්න තැනක් තියෙනවා. කලවරේ මෙතන යන එක තරම් සුදුසු නැති හින්දා අවදානම් හින්දා ටෙන්ට් එක ගහපු තැනින්ම මෙතනින් පල්ලෙහාට බහලා ආවා. ඔය තියෙන්නේ මේ තියෙන අපේ ටෙන්ට් එක. එතකොට මෙතනින් අපි පල්ලෙහාට බහලා ආවා. මෙන්න මේ වතුර පාරේ අපේ මුණත් අය සෝද ගන්න. වතුර තරමක් සීතලයි. ඒ වගේම මේ පරිසරයේ තරමක් සීතලයි. ඉතින් අපි යමු. අපි තනියට අද තියනවා හඳ පායලා. හඳක් තින්නවද තනියට? මේ ලස්සනත් එක්ක අද ගෙවා දාමු අපේ මේ සුන්දර රාත්‍රිය. දැන් යමු
අපේ රාත්‍රියේ ආහාර වේල සූදානම් කරනවා. එල්ල මේ ලස්සන රාත්‍රියේ තවත් ලස්සනට අපි ගෙවා ගන්නවා. මෙයාත් ඉන්නවා. එයාගේ රාත්‍රියත් අද අපිත් එක්ක. බලාගෙන ඉන්නේ මෙතන හරියට කැම ටික හැදෙනවද කියලා. ඉඳලා හිටලා මෙතනින් යන එක්කෙනෙක් දෙන්නෙක් ඇරුණාම අද මෙතන රාත්‍රියේ ගෙවන්නේ අපි විතරයි. මේ තියෙන්නේ අපි ටෙන්ට් එක. ඒත් එක්කම මෙතනින් යනවා මේ නන්පේරියල් ඇල්ලේ වතුර ටික. ඔයාලට පේනවද නැහැ? පේන්නේ නැහැ. මේ යන්නේ නන්පේරියල් ඇල්ලේ වතුර ටික. ඉතින් තරමක සීතලක් තියෙනවා. ඒක මේ හැටිනේ. මේ සීතල අස්සේ අපේ රෑ කෑම එක මෙතන පිළියෙල වෙනවා. මද වෙලාවක් දෙන්න රෑ කෑම එක හදාගෙන අපි ආපහු මුණ ගැහෙනවා. හඳත් වහන් වෙලා වලාකුළු වලට බලමු අද රාත්‍රියේ ඉතිරි හරිය කොහොමද පහන් වෙන්නේ. කොහොමද අපි ගෙවන්නේ. මද වෙලාවක් දෙන්න අපේ රෑ කෑම එක සූදානම් කරනවා. අපිටම හැදිච්ච මේසයක් වගේ ගල් තලාවක් තියෙනවා මෙතන. තට්ටු එකක තියලා බොහොම පහසුවෙන් පුළුවන් අපේ රෑ කෑම එක සූදානම් කරගන්න. මේ කඳවුරු රාත්‍රියත් අලංකාර කරනවා. පසුබිම් සංගීතයක් දෙනවා. මේ රැහැයියනුයි මැඩියනුයි තරම්. බොහොම රසවත් ආහාර වේලකට පස්සේ බොහොම රසවත් පැය කිහිපයකට පස්සේ දැන් සූදානම අපේ රාත්‍රිය මේ නන්පේරියල් රාත්‍රියට ඉඩහසර අවකාශයේ සලසා දෙන්න. නන්පේරියල් ඇල්ලට එයාගේ සුපුරුදු රාත්‍රියට ඉඩහසර සලසා දෙන්න. ඉතින් අපි අපේ නිින්දට වැටෙනවා. හෙට බොහොම ලස්සන දර්ශනයක් තියේවි. ඉදිරිපසින් තියෙන්නේ සුවිශාල පර්වත කීපයක් පර්වතයක්. මම හිතනවා ලස්සන දර්ශනයක් ඉස්සරහට හෙට උදේට අපිට බලා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් අවසරයි මේ නන්පේරියල් ඇල්ලේ නන්පේරියල් රාත්‍රිය. තවත් ලස්සන උදෑසන. අපි තාම ඉන්නේ නන්පේරියල්. ඊයේ අපිට අපේ ගමනාන්තයට ය아가න්න බැරි වුණානේ. අපි අතරමඟ අපේ ටෙන්ට්ස් ටික ලේ අවුට් කරගත්තා. ඒක තාවරලා දන්නවනේ. ඒත් එක්කම උදේ නැගිටිනකොට මෙන්න මේ වගේ අතරින් පතර විතරක් කඳු වලට ඉර එළිය වැටිලා. අර හරියට කඳු වලට ඉර එළිය වැටිලා. තාම ඉර පායගෙන එනින්නවා. ඒත් එක්කම මගේ පිටිපස්ස බැලුවොත් මේ හරියනොත් තාම ඉර එළිය යාන්තමට වැටිගෙන යනවා. පසින්දුයි හින්දුගයි උදේ කෑම එක හද. අපේ සූදානම උදේම අපේ ගමනාන්තයට යන්න. ඊයත් යාගන්න බැරි වුණානේ. උදේම ගිහිල්ලා එදෙන සුන්දරත්වය බලන්න. ඒකට තමයි සූදානම්. මං නැගිටපු ගමන් ආවේ මෙන්න මේ වතුර පායලා. අපි යන් අපේ උදේ කෑම එක සූදානම්.
දැන් සූදානම අපිට ඊයේ බැරි වෙච්ච ගමනාන්තයට යන්න. ඉතින් අපි නතර වෙච්ච තැන සුද්ධ පවිත්‍ර කරලා තිබ්බ විදියටම හරි ගස්සලා තියෙනවා. අපි ටෙන්ට් ඔක්කොම අකුලගෙන දැන් සූදානම අර පේන දුර්ගය තරණය කරන්න මේ යකඩ ආශ්‍රය අපිට. එහෙනම් කට්ටිය නැත්ති. අපි යමු මෙතනින් එහාට ඊයේ අපිට යන්න බැරි වෙච්ච සුප්‍රසිද්ධ තැන තියෙන අප්‍රසිද්ධ තැන. අපි යමු. ඔයා පෙරමුණ ගන්න මං ගන්න. ඔවම තමයි වටපිටාව හැදිලා තියෙන්නේ. අවදානමක් තියෙනවා. ඒ හින්දා පළපුරුදු බයිසිකල් රියදුරෙකුට තමයි මේ ගමන එන්නේ. එයාලටත් ටිකක් අභියෝගාත්මක ගමනක්. අපෝ යා ගමන. වැස්සේ නැද්ද නන්ද? කොයිවත් නැහැ නේ. ඒ කියන්නේ මාසකින් දෙකකින් වැහලා නැහැ. ගමනාන්තයට යන්න කලින් හම්බුණා සුන්දර කඩයක්. ඒකෙන් තේ එකක් දීලා අපි මේ මෙතනින් උඩහට යමු. ඒ වගේම මෙතන තියෙන ලස්සන කෝවිලක්. මටත් එපා. ප්ලේන් ටිකක් බෝ. අතන රීල් එක ගාම ස්ලෝ කරානේ. ඒකෙන් ආයෙ පික් අප් කරගෙන මේක තමයි මේ ලස්සන කඩේ. බබා ගියත් උඹලා අඳින්නේ. අපි හැරිලා ගියපු ගේට් එක. මෙතනින් එහාට තමයි Nonpareil State එක පටන් ගන්න. කියන්නේ බේකස් බෙන්ඩ් යනවනම් එහෙම නැත්නම් අද අපේ ගමනාන්තයට යනවනම් මෙතනින් උඩට තමයි යන්න ඕනේ. චූටි ප්‍රවේශ පත්‍රයක් ගන්න ඕනේ. බයිසිකල් එකකට නම් රුපියල් 500යි. වෙන වාහන යනවද දන්නේ බලමු කියලා.
මරේ කඩනවා සනසුරාද ඉරිදා තමයි මේ ඉන්නේ නැත්නම් අර ඔෆිස් එකේ මොනවද ඊ අපි මෙතන දෙද්දි පහ දෙකට වෙන වාහනවලට යන්න පුළුවන් ඕනම එක බයිසිකල් විතරක් 500 එක බයික් එකකට විතරක් රුපියල් 500යි අනිත් වාහනයක යනවනම් 1500ක් ගන්න මම හිතන්නේ මේ වෙන වාහනයකට යන්න පුළුවන් කියලා ඒත් එක්කම මේ ගේට් එකකින් උඩහ කැම් කරන්නත් බෑ ඒක මේ වත්තට අයිතිටම ඒවාලා කැම් කරනවනම් ඊ අපි හිටපු තැන කැම් කරන්න පුළුවන් ඒක තමයි මං කිව්වේ හැමදේම වෙන්නේ හොඳට පෙරළුණු පිට හොඳයි කියලා අපි එතන හිටියේ හැමදේම වෙන්නේ හොඳට කියලා අද යනවා අපේ ගමනාන්තයට අපි යමු මෙතනින් තමයි ටිකට් ගන්න තියෙන්නේ මේ කවුන්ටරේ මේ තියෙන්නේ Nonpareil State එක ප්‍රසිද්ධ බේකස් බෙන්ඩ් එකේ නැත්තම් බේකස් වගේ. මෙතනින් උඩහට ගියොත් යන්න පුළුවන් තවත් ලස්සන ගමනාන්තයක් නග්‍රට් බංගලාවෙත්. ඉතින් අද මගේ ගමනාන්තේ පැත්තට නෙමෙයි ආපහු පල්ලෙහාට ගිහිල්ලා තවත් සුන්දර ඉසව්වකට. මේ බේකස් බෙන්ඩ් එකත් එක්ක ගෙතිච්ච කතාවක් තියෙනවා. මේකට නම හැදිච්ච විදිය. මේක වත්තේ මේ ගියා කියන වත්තේ අයිති එක්කෙනා කියලා කියනවා බේකස් මහත්තයා. එතුමා ගමන් කරන්නේ එතුමාගේ අශ්වයාගේ පිටින්. ඉතින් දවසක් ඔය වගේ මෙතන යනකොට එතුමාගේ අශ්වයා මේ වංගුවෙන් පල්ලෙහාට වැටිලා ජීවිතක්ෂයට පත් වෙලා තියෙනවා. හැබැයි බේකස් මහත්තයාට අනතුරක් සිදු වුණේ නැහැ කියලා තමයි කියන්නේ. කොහොම වෙතත් මෙතන තියෙන වංගුව ඒ අශ්වයා සීවෙන්න අශ්ව ලාඩමක් හැඩයට හදලා බේකස් බෙන්ඩ් කියලා නම තිබ්බා කියලා තමයි කියන්නේ. ඒ වගේම තමයි බලංගොඩ ඉඳලා එහෙම නැත්නම් බෙලිපුල්ලෝයේ ඉඳලා නගරක් යන පාරේ හම්බෙන 23 වෙනි වංගුවේ තමයි මේ අලංකාර බේකස් බෙන්ඩ් එක තියෙන්නේ. ඒකෙන් බැලුවොත් අපිට ඉස්සරහා පැත්ත බැලුවොත් මේ වගේ සුන්දර කඳු වැටියක් තමයි තියෙන්නේ. මෙතනින් උඩහ තියෙන්නේ තවත් ලස්සන තැන්නක්. මහා එළිය තැන්න. එහෙම නැත්නම් වඩාත් ප්‍රසිද්ධ හෝටන් තැන්න. පල්ලෙහින් තියෙන්නේ අපි පහු කරගෙන ආපු මාර්ගය. ඔහොම මේ පැත්තට හැරුණාම අර ඈතින් පේන්නේ සමනල වැව ජලාශය. ඊට එහායින් තියෙන ඔය කඳු වැටියට පිටිපස්සෙන් පේන්නේ උඩවලව ජලාශය. කන්දීගෙන හිටියොත් අහගන්න පුළුවන් කුරුල්ලන්ගේ ගීත. මේ ඈතින් පේන්නේ වතු නිවාස. ඒ වගේම අපි පහු කරගෙන ආපු මාර්ගය.
ලාවට ඔය සූ ගාලා සද්දයක් ඇහෙන්නේ. ගලාගෙන යන්නේ හිරි කැටි ඔය. හිරි කැටි ඔය. ඒ කාරම්භයකට තමයි අද අපේ ගමනාන්තේ වැටලා තියෙන්නේ. ඉතින් තාත් පරක්කු කරන්නේ නැතුව අපි යමු අපේ ගමනාන්තේ. සුන්දර ගම්මානේ හොයාගෙන. මම දැන් ආවා බේකස් බෙන්ඩ් එකේ ඉඳලා පල්ලෙහාට. අපි හිටියේ 23 වෙනි වංගුවේනේ. මේ තියෙන්නේ 18 වෙනි වංගුව. එතකොට අද මගේ ගමනාන්තේ වැටලා තියෙන්නේ මෙන්න මේ පාරෙන්. අපි මේ වංගුවේ ඇවිල්ලා උතනින් ඇතුලේ පාරේ. එහෙම නැත්නම් ආපහු බලංගොඩට යනවා නම් අපි පල්ලෙහාට යන්න ඕනේ. ඉතින් අපේ සුන්දර ගමනාන්තයට ගම්මානයට ගොඩ වැදිලා යමු. මෙතනින් ඇතුළට ගිහින් පියන් ඇතුළට. පාර නම් තරමක අබලන් ස්වභාවයක් තියෙනවා. ඒ වගේ තමයි පාර. අපි යමු ඉදිරියට. නැන්ද මේ පාරේ කෙලින්ම යන්න පුළුවන්ද? මේ මට ඕනේ වර්ල්ඩ් සෙන්ඩ් එක තියෙන්නේ. නෑ නෑ වර්ල්ඩ් සෙන්ඩ් එකට යන්න නෙමෙයි. හා? මට ඕනේ එතන පාලට යන්න. හා? යා. මේක ඉස්සෙත් අර ඉස්කෝලේකුත් තියෙනවා නේද? මම කියපු අර ලස්සන ගමනාන්තයට ලස්සන සුන්දර ගම්මානයට ඇවිල්ලා ඉන්නේ. යමු. මග පෙන්වන්න එක්කෙනෙක් ඉන්නවා. අයගේ නම මොකක්ද? මගේෂ්. මගේෂ්. පෙන්වන්නකෝ. මෙතනින් උඩ හෝටන් තැන්නද? ඔව් හෝටන් තැන්න. දැන් මේක තමයි මට ලොකෝ එක. ඒ කියන්නේ අර කාපාට එක එල්ලේ පේනවනේ. එරික අර ගස් ටිකක් පේනවනේ. ඒ ගස් කොළන් හතර තමයි ලොකේ එතනින් තමයි බලන්නේ. දැන් මේදිම පොඩ්ඩක් එනවා. ඒ දිගටම එනකොට හරියෙන් තමයි පටන් ගන්නෙ. ඒ ඉන්න හෝටන් තැන්න. හෝටන් තැන්න ඉන්න පටන් ගන්නෙ මේ අන්තිම මුල තමයි මේ අන්තිමට තමයි මේක දෙන්නේ. මුල තියෙන පොඩි එක තියෙන හරිය මුල්ලේ. තවත් ඉස්සරහට. තව ඉස්සරහට. එතකොට කවුරු හරි ඔතනින් වැටුනොත් ගන්නේ දැන් අපි මේ තේකල ගිහිල්ලා ඔය ගල් හැන්දෙන් තමයි අපි යන්න තියෙන්නේ. ඔය ගල් හැන්දෙන් උඩින්ම තමයි යන්න දෙන්නේ. කලේ මගේ අතටලා ඔය කාපාට අර තියන්නේ. ඔව්. ඒ කාපාට තැන්ට තමයි කවුරු හරි වැටුනොත් වැටෙන්නේ. එතන තමයි වැටෙන්නේ. අපි දැන් මෙතන ඉන්න කිලෝමීටර් 3ක් විතර ආපහු මෙතනට එන්නේ. මේ තේ කැලල දිගේ ගිහින්. ඔය ගිහලා ආයෙ රවුමක් ගිහලා තමයි ආයෙ රවුම මෙතනට එන්නේ. ඊට පස්සේ අර කැලෙන්ද උඩට යන්නේ. දැන් මෙතනින් තේ කැලෙන් තමයි යන්න තියෙන්නේ මචං. ගිහලා අර පොඩි එක තමයි අර මුල්ලෙම තියෙන්නේ. මුල්ලෙන් පේන්නේ. ඔව්. ඒ ටික තමයි පොඩි එක. පොඩි කියන අර උස තැනින් ඔහම පල්ලෙහා. ඔව් පාලට වගේ තියෙන්නේ. ඒක තමයි පොඩිම එක. ඕක ඒක ගිහලා තමයි පොඩි එකට ගිහලා තමයි ආපහු මෙතනට එන්න ඕනේ ලොකු එකට. ලොකු එක. ඔව්. මෙතන තමයි මෙතනත් වැටෙනවා. පොඩි එකත් වැටෙනවා. ඔය දෙකම අපි මේ ටික ඔයාගෙන තමයි ඒකට ගිහලා ඒත් ඔයලා ඕම රවුමින් තමයි ආයෙ මෙතනට මේ තමයි ගායගේ. මේ පාර දිගේ ගියොත් කිලෝමීටර් 3ක් තියෙනවා. ඔව්. මෙතනින් නම් තමයි බොහොම ලස්සනට ඇති අද හෝටන් තැන්න. සාමාන්‍යයෙන් අපි කරන්නේ ලෝකාන්තරේ ගිහලා පල්ලෙහා බලන එකනේ. අද මං ආව පල්ලෙහා ඉඳලා ලෝකාන්ත දිහා බලන්න. ඒත් එක්කම යනවා. එන්න උස්සනේ බං ඒක. ඔයාලා දෙන්නගේ නම මොනවද? තේරෙන්නේ?
මනෝග අරුල් අරුල් කුමාර් වයස 13 ඒ දෙන්න තමයි අද අපිට පාර පෙන්න ඉස්සරහ එන්නකො ඔයාලගේ ගම බලන්න යන්නේ අද පෙන්නනවද ගම පෙන්නනවද පොඩි දෙන්න යනවා හෝටන් තැන්නේ ඉඳලා එන වතුර පාරක් පෙන්නන්න බලමු මම හිතන්නේ මේ මිනිස්සු මාරම් ලස්සන මිනිස්සු ලංකාවේ හේතුව මේ මේක තමයි view එක පුද්ගලිකව මම හරි ආසයි මේ වගේ දර්ශනයකට හේතුව මම ඉන්න තැනත් එක්ක මගේ වාස භූමියත් එක්ක මේ වගේ තැනකට ආවහම මට කියවෙන දේවල් වල සීමාවක් නැහැ ඒ හින්දා බොහොම අමාරුවෙන් කටවහගෙන ඉන්නේ ඔයාලට මේ ලස්සන පෙන්වන්න වෙන කිලෝමීටර් දෙකක් විතර මේ හොයනවා. ඔය අමුණ තමයි එදා එන්න ගෙන්න පුළුවන්. නැත්නම් පවර ගිහිල්ලා පවර හොයනවා. මටද? ඔව්. thank you. ගස් වල රැඳිලා නෑ මං කියන්නේ ඉතින් ඕනේ කියන. කාටත් දැනෙන්නේ නැති වෙන්නම ඇවිල්ලා පැනලා. ඒ කියන්නේ හාමුදුරුවෝ වැටලාද පැනලා? පැනලා. එයා නම් කුණු වෙලාම කෙනාගේ. දවස් කීයක් ගියාද හොයාගෙන? සාමාන්‍ය මාසයක් විතර ගියාට පස්සේ අප්පට. ඔය අඳුරගත්තා. ඔව් මේ ටික අපි හැමෝටම හොයලා තමයි උඩින් වැටෙනවා චොප් වෙලාද? ඔව් චොප් වෙලා අතරට ඇදිලා ඔය කැටුවෙක් කෙනෙක් දැක්කත් කැටුවෙක් කෙනෙක් ඔයගෙන් වැටලා තුනක් පවුලා ඉන්නේ නේ. පිම්බෙලානේ සයිස් කැටුවෙක් කෙනෙක් සාමාන්‍ය පැන්න කියනකො සාමාන්‍යයෙන් අපි මිනිහ ගෙන්න යනකොට මෙන්න මේ සයිස් මාත් බර වැඩි වෙනවනේ. බර වැඩි නෑ නෑ ඒ කියන්නේ එක දවසින් හම්බුනත් එහෙම නේද? ඔව්. කියන වැටිලා චොප් වෙන හින්දා ඒක තමයි ඉතින් කියන්නේ. ඉදිමිනවා. ආ. ඉදිමිලා. අර සත්තු මැරුණාට පස්සේ අර ඉදිමිලා ඉන්නේ ඒ වගේ මේ මෙහි කොටි ඉන්නවද? ඔව්. දිවිය. ඇටැක් කරලා තියෙනවද ඒ කියන්නේ? නෑ එහෙම ඇටැක් කළා අපි මොනවත් නෑ. මේ එලිපට්ටිය සෑන්ඩ් ටිකක් ගහලා තියෙනවා. එළුව ටාගට් කරනවා. දැන් අපි දැන් මේ දවස්වල එළුව නිකන් පට්ටියෙන් අතාරලා තියෙන්නේ. මේ එතකොට අපි හැමදාම හිතන්නේ නැහැ මේ දිවේ මේ පොටි එනවා කියලා. ඉතින් හැමදාම ওই විදිහට අපි මේ පට්ටියෙන් අතාරිනවා. අතාරින් පස්සේ දැන් අර ඉන්නේ අර විදිහට ඉන්නවා. දැන් මාස 3-4කට ඉස්සලා අතන එතනින් අර එළුව එතනින් එකෙල්ලම ඇවිල්ලා ගහලා ගිහලා තිබුණා. එම්ම 3 දෙනෙක්. එම්ම කරේ දාගෙන එම්ම ගෙනිලා තිබුණා. ලේ වලින් තමයි අපි දැනගත්තේ. 3 දෙනෙක් අරගෙන ගිහලා. අරන් ගිහලා. ඒ කියන්නේ එළුව 3ක්ද කොටි 3ක්ද? එළුව 3. එළුව 3 දෙනෙක්. කොටි එකව ගහලා එම්ම කැලෑසර ගිහලා කනවා. එමෙ කනවනේ ඔය තියාගෙන කනවා. එතකොටද දැන් ඔයාලගේ මේ බස් එකක් වැඩ කරන්නේ නැහනේ. මේ හරියටම වැඩ කරන්නේ. මාගටයි වැඩ කරන්නේ. ඉස්කෝලේ ගාවට විතරයි ඉන්නේ. ඉස්කෝලේ ගාව. එතකොට කොහේ හරි ගමනක් යනවා නම් උදේට එකක්. ඒ ගමන එතනටම යනවා. එතනට යනවා. උදේ කීයද? උදේ අපි මෙයින් 4:00 යනවා. පාන්දර 4:00 යනවා. එතකොට ඒකට එතනට යනකොට 6:40ට ගන්න. ටවුන් එකට යනවා නම් පාන්දර 4:00 යනවා. එතකොට පොඩි අය ඉස්කෝලේ යන්නේ විවේකානන්ද. කොහමද අපාමාට අපි මෙතනින් ලෑස්ති වෙලා කරා. 5:00ට. ඒ ඉස්කෝලේට යන්නේ මේ ළමයි එතනට. එතකොට බස් එක ආපහු තියෙන්නේ ගමට? උදේ 6ට එකක් තියෙනවා. නෑ නෑ ඒ කියන්නේ බලංගොඩේ ඉඳලාද? අන්තිම එක තියෙන්නේ 1:20ට ගන්නවා බලංගොඩේ. ඊට පස්සේ ආයෙ බස් එකත් ඉස්කෝලේ ගාවට. ඉස්කෝලේ ගාවට. ආයෙ බස් නෑ. මම ඔයාලට පෙන්වන්නේ මේ විවේකානන්ද මේ පාසල. ඉතින් එතනට විතරයි මේ ගමට බස් එකක් තියෙන්නේ. එතකොට ඒ බස් එක ගන්න උදේ 6 බස් එක නේ. උදේ 6 බස් එකට යන්න පාන්දර 4ට යන්න ඕනේ. ඉතින් මේ ගමේ ළමයි යන්නේ විවේකානන්ද පාසලට. එයාලා මෙහෙන් පිටත් වෙන්නේ පාන්දර 5:00. ඔව්. පාන්දර 5:00ට යනවා ඉස්කෝලේට. ඉතින් යනවා නම් අතරට මෙයින් ලෑස්ති වෙලා ගියත් ඒ බස් එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් හදිසියක් සේම් බස් එක නැත්නම් මේ නම් අර මා පාර්තම බදුල පාර්තම අපි පයින් තමයි යන්නේ. පයින් යන්න. වාහනයක් නැහැ. නැහැ. විල්ලයක් කරන 3ක් යනවා. විලය 3ක්. ඔව්.
ඔක තමයි ඉතින් මේ අයියා අර ඉස්සෙල්ලා කිව්වේ ලෝකාන්තයෙන් කෙනෙක් වැටුනොත් කොහොමද හොයාගන්නේ කොහොමද යාළුවා ගන්න කියලා. ලෝකාන්තයෙන් අපි බොහොම ලස්සනට බලනවානේ. ඒ වුණාට මේ ගැමි ජීවිතවල මෙහෙම නෑ. මෙයාලා හරි ආගන්තුක සත්කාර අතින් හරි ඉහළ මිනිස්සු. බොහොම පොහොසත් මිනිස්සු. ඔයාලා දකින්න ඇති දෙකක් බොනවද කියලා අහලා ගමට එන අයට එයාලා කිසි ලෝභකමක් නැතුව එයාලගේ ඒ සත්කාරය බෙදනවා. ඒක තමයි මේ ගම්මාන හරි ලස්සන. මම ඒක තමයි කිව්වේ මේක සුන්දර ගම්මානයක් කියලා. ඒ සුන්දර ගම්මානේ අසුන්දර කතාව තමයි ඉස්සෙල්ලා පෙන්වන්නේ. මොනකරත්ම ඔයාගේ ඔයා කියවසර ඒ කියලා නම් පෙන්නේ නැහැ. මේ කට්ටිය තමන්ගේ ජල පහසුකම් සපුරා ගන්න මෙන්න මේ තියෙන පිහිරිය. ඒ බඩයක් කපලා දාලා පිහිල්ලක් හදලා තියෙන. ඒ වතුර පාර යන්නේ මෙතන. පායන කාලේ හින්දා මේ මහීනියට ගියාට වහින කාලේ ගමන් මේ සේරගෙම වතුර තමයි. යාල් වල වතුර තිබ්බට අර ලොකු ප්‍රෙෂර් එකක් නැහැ. ඉතින් ගම් වල කට්ටිය නාන්න කරන්න ජල පහසුකම් සපුරා ගන්න මෙතන. පිහිලිය. සීතලයිනේ. මගේ පිටිපස්සෙන් තියෙන ලෝකාන්තේ පාමුල. ඉතින් මේ ගමට කියන්නේ මේ පුදුකාඩු වත්ත කියලා. අර 18 වෙනි වංගුවෙන් හැරිලා ආවම පුදුකාඩු වත්තේ තියෙන ලස්සනම තැන තමයි මෙතන. මේ පේන ගල් තලාව. උන්තන ඇවිල්ලා මීදුම තියෙන වෙලාවක හරි අපූරුයි. මම ඒක තමයි කිව්වේ. මේ ගමේ මිනිස්සු පුදුමාකාර විදියට පෝසත්. මෙයාලට ඇත්තටම මගෙත් එක්ක බලද්දි මම හිතන දේවලුත් එක්ක පුදුමාකාර විදියට මේ මිනිස්සු හරි පොහොසත්. මේ හරි අවුරැල්ලක් වැටලා තියෙනවා. දවසක හවසක නිදහසේ කයියක් දාන්න කියාපු තැනක් තෝ තැනක්. පුදුමාකාර සම්පත් වලින් මේ මිනිස්සු මාරිදිර පොහොසත්. ඉරිසියාවක් නෙමෙයි. ඒ වුණාට කොහොමද කියන්නේ? අපි යමු. මෙයාලගේ බලමු පුදුකඩු වත්ත ඇතුලේ කොහොමද කියලා. ඒත් එක්කම බලන්න සාමාන්‍ය සැලකිය යුතු හුළඟක් තියෙයි. ඒකට සාක්ෂි දරනවා මෙන්න මේ වහලවල උඩ තියෙන ගල් ගෙඩි ටික. හුළඟ. අපි යා. මට පිටිපස්සේ දර්ශනය දකින්නකොට හරි ලෝභයි. මේ වෙනකොට හෝටන් තැන්න හරි අපූර්වට ඇති. නීදුම් වලාවල් වලින් වැහිලා ගස් අතරින් පතර ඉස්සිලා මේ වෙනකොට හරි ලස්සනට ලෝකාන්තේ සැරසිලා ඇති. අපි යමු. මේක තමයි මම කිව්ව ලස්සන ගම්මානය. මෙහෙ තියෙන නිවාසවලට කියන්නේ ලයිම් කියලානේ. ලයිම් නෙමෙයි ඒවා ලයින්. මේවා අංකණය කරලා තියෙන. ලයින් 1, ලයින් 2, ලයින් 3යි. මේවා පේලියටනේ හදන්නේ. මේ නිවාස එක පේලියට හදන්නේ. ලෝකේ ගත්තොත් එක එක විදිහේ නිවාස තියෙනවා. මේවා පේලියට හදන හින්දා මේවට කියන්නේ ලයින් කාමර කියලා. එක පේලියට තියෙන කාමර. මට අවස්ථාවක් හම්බ වෙයි. එහෙම කාමරයක් හදවාලට පෙන්නන්න. මේ පුදුකාඩු වත්තේ. බෑර කියලා බලමු. හරි. කොහොමද? මට කොයිකද දන්නේ නැහැ. කොහොමද ප්‍රශ්න නැහැ. අපි මේ දැන්ට පාවිච්චි කරන්නේ මේ කාමරේ මත. පාවිච්චි කරලා වේල බෙල්ල. ඒ කියන්නේ මේවා කෑලි. මේකෙන් වේල කාලා කරලා මේකට ගිහලා තමයි නවතින්නේ. ඒ කියන්නේ කුසිය වෙනම නිදිය ගන්නවා වෙනම. රයිට්. ඇතුළේ පොඩ්ඩක් බලන්න. ෆොටෝ. පස්සේ ෆෝනේ ටෝච් එක පොඩ්ඩක්. එන්නද අයියා? එන්නද? එන්න. කාටද දාගන්න මතක කමන්නේ. හරි.
මේක ගොමද ගන්න වල. ඔව් ගොමල ගන්න. මාර සීතලයි. මේක කිචන් එක. ඔව්. right. wow. මේක තමයි ඉතින් එයාලගේ කිචන් එක. ඒතකොට අනිත් කාමරත් මේ වගේමද? මේ අනිත් එකම පඩාලා තියෙනවා. ආ. ඒ කියන්නේ මේ වගේ තනි කෑලි කෑලිද තියෙන්නේ? ඔව් කෑලි කෑලි. ඒක තමයි දුවලා පුතා ඔක්කොම එක තමයි කරන්නේ. මේවා වත්තෙන්ද හදලා දෙන්නේ? ඔව් වත්තේ. ඒතකොට ඔයාලට දැන් කවදා හරි එන්නකො. කවදා හරි ඔයාලා මේ වත්තේ වැඩ ඉවර වුණොත් මෙහෙන් යන්න ඕනේ එහෙමද? එහෙම එකක් නැහැ. ඊපෙප් ගත්තොත් එහෙම වයස මැරෙනකම ඉන්න පුළුවන් විතර. වත්තේ වැඩ කරොත් මරණක ඉන්න පුළුවන්. මේ ගෙවල් වල තමයි වර්ෂයෙන් ගන්න තියෙන්නේ. ගෙවල් ට්‍රාන්ස්පෝර්ට් එක. බාගනේ නැහැ. මේ පාරත් වලනේ. තොර දැන් ඔයා වැඩ කරනවා. ඔයා වැඩ කරලා ඉවර වුණාම ආගේ පුතා වත්තට දානවද එහෙම? ඔය එහෙම තමයි. අර චේන් එක එහෙමම යනවා. දැන් විට්ට බය දාන්නත් බෑ. දැන් මගේ ළමයා දැන් ළම මාසෙන් ඉවරයි. වෙන ඉස්කෝලේට දාන්න තියෙන්නේ. දාන්න තියන්නේ ඒ කුලියට ගියක් ගත්තොත් පෙර 12000 පිල්ලනවා. ඇයි මේ ඉස්කෝලේ? මේ ඉස්කෝලේ 10ට ගන්න තියෙන්නේ. 10ට වෙනවා. ආපහු යනවනේ. බලංගොට දාන්න ඕනේ. CC එකට හරි රයි එකට හරි. ඒකට දාන්න මෙන් අපිට වැඩ කරලා ඔන්න දෙන්නම ගන්නවා 20000ක් විතර. ඉතින් මඩිදිනේ මාසෙකට. ඔව් දෙන්නම වැඩ කරලා. ඔව් ළමයි 3 දෙනෙක් ඉන්නනේ මඩිදිනේ. ඒ පඩියත් නෑ මේක දැන් අවුවනේ. මේ තියෙන්නේ මේ ගොම ගාපු පොලවක්. ඒක මාර සීතලයි. ඒ වගේම මේ විදිහට කාමර පෝලින් තමයි තියෙන්නේ. මම බහින්ද? වරත් එක්ක යයි සරසර ගාව. මේ විදිහට තමයි අපි පල්ලම් බහින්නේ ගමේ ඉඳලා. මෙන් ගල් ඉස්සනවා. ඉතින් බොහොම සුන්දරත් අසුන්දරත් අතර ගෙවන ජීවිත ප්‍රමාණයක්. පුදුකාඩු වත්තේ ඉඳලා දැන් අපි ආපහු බලංගොඩට යනින් ගමු. මේ තියෙන්නේ මේ නගරක් වලට යනකොට හම්බෙන අන්තිම කඩේ. හරිද? ඒකට මේක උඩ තියෙන මේ ගල් ටික. කියන්නේ හුළඟ තරම් මෙයාලට සනීපයක් දෙනවා. සරින් සරේ ඇවිල්ලා. එතකොට මේ මාස ගානකට පස්සේ ඔන්න අද තමයි වැස්සක් වහින්නේ. මම නෙමෙයි කියන්නේ මෙන්න මේ අයියලා කියන්නේ. මාස ගානකට පස්සේ අද තමයි වැස්සක් තියෙන්නේ. එතකොට මම කිව්වට මේ ජීවිත සුන්දරයි කියලා මේගොල්ලෝ ගෙදර ඉඳලා. ගෙදරට ඕන බඩු ගන්න ඕන නම් කිලෝමීටර 12ක් 13ක් ඉඳලා එන්න ඕනලු. මේ ගෙදරට ඕන කරන බඩු ටික ගන්න. එහෙම නැත්නම් ඉස්කෝලේ යනවා නම් ඒ කිලෝමීටර 13 14 ගෙවාගෙන යන්න ඕන ඉස්කෝලේට. බස් එකක් ගන්න යන්න ඕන ඉස්කෝලේට. ඉතින් සබහාදහම අපිට දෙන විදිහ අපිට බෙදන විදිය එකින් එකට වෙනස්. සබහාදහම හරිය අපූර්ව අවස්ථාවක් දෙන්නේ. ඒක අපි බාර ගන්න විදිහත් එක්ක ඒකේ දුක හෝ සතුට තීරණය වෙනවා. අපි කොහොමද ඒක බාරගන්නේ කියන දේත් එක්ක. ඉතින් ඕක තමයි මට කියන්න තියෙන්නේ මේ ගමනේ. මෙතනින් වීඩියෝ එක ඉවර කරන්න කියලා බැලුවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. ඔයාලගේ අදහසක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. හීනි පොදයක් එක්ක මේ පොදෙත් එක්ක අපිට සිද්ධ වෙනවා බලංගොඩට යන්න. එහෙනම් වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මොනවා හරි කියන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. පුරුදු විදිහටම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. කැමතිද? ආපහු ලස්සන තැනකින් අලුත් වීඩියෝ එකකින් මම හිතනවා මේක 아무තු වීඩියෝ එකක් වෙන්නේ නැති. ආපහු ලස්සන තැනකින් අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙනකන් ඔයාලට